මේ මල්ලි මට දෙන්න ෆොටෝ ගැහුවහම මාව ලස්සනට විතරක් පේන ෆෝන් එකක්. ඉතින් ඇත්තටම මිස් ලස්සන නෑ. මල්ලි මේ ඔයාට ඒ පණ්ඩිතකම් වලින් වැඩක් නෑනේ. ඉල්ලුව දේ දෙන්නකෝ. හරි මිස් ඉන්න දෙන්න දෙන්න. එහෙනම් දෙන්නකෝ. මෙන්න මේ Honor 400 Pro එක. මේකේ සුපිරිම කැමරාවක් තියෙනවා. ඇත්තටම කැත වුණත් මේ ෆෝන් එක ෆොටෝස් ගහුවම දේවදූතයෙක් වගේ පේනවා. අනා එහෙනම් මට මේක දෙන්න අනේ. ආ මිස් මෙන්න ෆෝන් එක. අක්කා මේ වාගේ. ඉව් දැන් හදන පොඩි එවුන් නම් මට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා. මොකද්ද? අයියේ මට දෙන්න Oppo A5 X එක. ආ සර් මෙන්න ෆෝන් එක. Thank you ඈ. එහෙනම් ඔයාලා අපි ගියේ.